සුබ දවසක්. ආයුබෝවන් කියලා අදත් අපි තුරුලි YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අපි තුරුලි YouTube නාලිකාවෙන් ඔයාලත් එක්ක දැනුම බෙදාගන්නේ එළ බටු වල තිබෙන ඖෂධීය ගුණ ගැන. අපේ පැරණි ආයුර්වේද ග්‍රන්ථවල සඳහන් වෙන ආකාරයට එළබටු රසවත් එළවලුවක් වගේම ගුණදායක ඖෂධයක්. ආයුර්වේදයේ සඳහන් වෙන ආකාරයට එළබටු ගෙඩි, පත්‍ර, මුල්, දඬු පඳුරේ සෑම කොටසක්ම ඖෂධ නිෂ්පාදනය සඳහා යොදා ගන්නවා. අපේ සාම්ප්‍රදායික ආහාර රටාවේ භාවිතා කරන දේශීය එළවලුවක් තමයි මේ එළබටු කියන්නේ. ඉතින් එළබටු ප්‍රභේද ගණනාවක් තිබෙනවා. කොළ පැහැති, දම් පැහැති සහ සුදු පැහැති යනුවෙන් එළබඩු ප්‍රභේද තුනක් තිබෙනවා. මේ එළබඩු ප්‍රභේද තුනෙන් වඩාත් ගුණදායක වෙන්නේ සුදු පැහැයට හුරු කොළ පාට එළබටු ප්‍රභේදය. ඉතින් අද අපි මේ වීඩියෝවෙන් ඔයාලත් එක්ක දැනුම බෙදාගන්නේ එළබටු වල තිබෙන ඖෂධීය ගුණ පිළිබඳව. ඉතින් මේ වගේ ශාකවල තිබෙන ඖෂධීය ගුණ සහ ශාකවල වටිනාකම ගැන තමයි අපි තුරුලේ YouTube.